Hello and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. ඔන්න අද දවසේදී මම ඔබට තවත් ඔබේ දෛනික කතාබහේදී ඊටාම වැදගත් වන ඉඩියම් එකක් ඉදිරිපත් කරන්න යන්නේ. මේ ඉඩියම් එක ඇත්තටම වචන දෙකක ඉඩියම් එකක්. මොකද්ද මේ ඉඩියම් එක? or else කියන එක. or else එහෙම නොකළොත් වගේ කියන්නේ. එහෙම නොවුනොත් එහෙම නැත්නම් කියලා කියන්නේ. දැන් සාමාන්‍යයෙන් අපි මේ එහෙම නැත්නම් කියලා කියන්නේ යොදාගන්නේ otherwise කියන වචනය. සම්බන්ධවාචී පදයක් විදිහට otherwise යොදා ගන්නවා. ඒ වගේම අපි යොදා ගන්නවා if you don't කියන එක. ඔයා එහෙම නොකළොත් කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ දෙක වෙනුවට ගොඩාක් දුරට ඉංග්‍රීසි ජාතිකයෝ යොදා ගන්නවා or else කියන එක. ඉතින් අපි අද මේ පාඩමේදී ඉගෙන ගමු බහුලව ඉංග්‍රීසි ජාතිකයෝ භාවිත කරන or else කියන එක. ඉතින් මෙය හොඳට ඉංග්‍රීසි දන්න ගොඩක් අය පාවිච්චි කරනවා. ඔබේ ඉංග්‍රීසි කතන හැකියාව වර්ධනය කරගන්න බෙහෙවින්ම ප්‍රයෝජනවත් වෙනවා මේ ඉඩියම් එක or else කියන එක. ඉතින් අදත් පාඩම අවසන් වෙනකන් හොඳට නරඹලා ඉගෙන ගන්න or else යෙදෙන හැටි එවිට ඔබට පුළුවන් වෙනවා ඉංග්‍රීසි චිත්‍රපටි ආදී බලද්දි ඉංග්‍රීසි ජාතිකයෝ එක්කලා කතා කරද්දි මේ or else කියලා දැම්මොත් එය තේරුම් ගන්නත් අදින් පස්සේ එය ඔබටත් භාවිත කරන්න හැකියාවක් ලැබේ. හොඳයි. එහෙමනම් අපි එමු අදත් පාඩමට අවසන් වෙනකම් බලලා ඉගෙන ගන්න ඔබේ දෛනික කතා බහට එකතු කරගන්න මේ or else කියන ඉඩියම් එක. දැන් බලන්න අපි මුලින්ම බලමු මේ or else කියන එක මෙහෙම යෙදෙන හැටි. You must hurry. You must hurry කියන්නේ ඔයා ඉක්මන් විය යුතුයි. You must hurry. දැන් කවුරු හරි කෙනෙක් පරක් වෙනවා අපි කියන you must hurry. ඔයා ඉක්මන් වෙන්න. Otherwise you will be late. එහෙම නැත්නම් ඔයා පරක්කු වෙයි. හරි? මේ බලන්නකෝ. You must hurry. ඔයා ඉක්මන් කරන්න. Otherwise you will be late. එහෙම නැත්නම් ඔයා පරක්කු වෙයි. ඒ otherwise යොදාගෙන කියන හැටි. ඒ වගේම කියන්න පුළුවන් මෙහෙම. You must hurry. If you don't, you will be late. You must hurry. If you don't, you will be late. ඔන්න බලන්න ඔය ක්‍රම දෙක තමයි අපි ගොඩාක් දුරට භාවිත කරන්නේ. මොකක්ද එක ක්‍රමයක්? You must hurry. Otherwise you will be late. හොඳට බලන්න මේ වාක්‍ය දිහා. එහෙම නැත්නම් අපි ගොඩක් වෙලාවට යොදා ගන්නවා you must hurry. If you don't, you will be late කියලා කියනවා. දැන් ඕක ඉංග්‍රීසි ජාතිකයෝ ටිකක් ඉංග්‍රීසි ගොඩක් දුරට ඉගෙන ගත්ත අය or else කියලා යොදා ගන්නවා. මේ බලන්නකෝ. You must hurry or else you will be late. You must hurry or else you will be late. මොකද්ද කියන්නේ? ඔබ ඉක්මන් විය යුතුයි නැත්නම් ඔබ ප්‍රමාද වේවි කියන එක. ඔන්න එහෙනම් අද ඉඳලා ඉගෙන ගන්න, අද ඉඳලා භාවිත කරන්න or else කියන එක එහෙම නොකළොත් කියලා කියන්නේ. ඔබ එසේ නොකළොත් කියලා කියන්නේ. If you don't කියන එක තමයි. If you don't do so කියන එක or else කියලා කියනවා. එතකොට මේ වාක්‍ය කොටස් දෙකක් මේකෙන් එකට එකක් සම්බන්ධ වෙනවා. දැන් අපි කියමු මෙහෙම අවස්ථාවක්. Take it away. ඕක අහකට ගන්න. Take it away. Or else I will scream. Or else I'll scream. මේ මොකද්ද scream කියන්නේ? හයියෙන් කෑ ගහනවට. Take it away. ඕක අහකට ගන්න. Or else I will scream. එහෙම නොකළොත් එහෙම නැත්නම් මම හයියෙන් කෑ ගහනවා. scream කියලා කියන්නේ හයියෙන් කෑ ගහනවට. එහෙනම් ඔන්න තවත් උදාහරණයක් ගත්තා දැන්. මොකද්ද? Take it away. ඒක අහකට ගන්න. Or else I'll scream. එහෙම නොකළොත් මම හයියෙන් කෑ ගහනවා. ඔන්න තව එකක්. දැන් අපි ගමු තවත් අවස්ථාවක්. මේ බලන්න. ඔයා මට හොඳට පඩි දෙන්න ඕනේ. එහෙම නොකළොත් මම ඔයා වෙනුවෙන් වැඩ කරන්නේ නැහැ. ඔයා මට හොඳට පඩි ගෙවන්න ඕනේ. එහෙම නොකළොත් මම ඔයා වෙනුවෙන් වැඩ කරන්නේ නැහැ. අන්න එවැනි අදහසක් කියමු. අපි කොහේ හරි වැඩ කරනවා එක්ක රස්සාවකට ගියාම අපි දන්න තැනක ඒගොල්ලෝ කියනවා
මම ඔයාට රස්සාව දෙන්න මෙහෙමයි දැන් පඩියක්. එතකොට අපි කියනවා මේ ඔයා මට හොඳට පඩි ගෙවන්න ඕනේ. එහෙම නොකළොත් මම ඔයා වෙනුවෙන් වැඩ කරන්නේ නැහැ. හරි කොහොමද කියන්නේ? You must pay me well. ඔයා මට හොඳට ගෙවන්න ඕනේ. කොහොමද කියන්නේ? You must pay me well. ඔයා මට හොඳට ගෙවන්න ඕනේ. එහෙම නැත්නම් or else I won't work for you. එහෙම නැත්නම් I will not work for you. You must ඔබ යුතුයමයි pay ගෙවිය you must pay me මට well හොඳින්. ඔයා මට හොඳට ගෙවන්න ඕනේ. ඒ කියන්නේ හොඳට පඩි දෙන්න ඕනේ. or else I will not work for you. එහෙම නොකළොත් මම ඔයා වෙනුවෙන් වැඩ කරන්නේ නැහැ. ඔන්න තවත් එකක්. මොකක් හරි දෙයක් තියෙනවා පරණ වෙලා ටිකක් මලකඩ කාගෙන එන එක. හරි මොනවා හරි දෙයක් කියමුකෝ අපි. අන්න එතකොට අපිට කියන්න වෙනවා මේ මම මේක හොඳට සුද්ධ කරන්න ඕනේ. එහෙම නොවුනොත් මේක මලකඩකයි. මම මේක හොඳට සුද්ධ කරන්න ඕනේ. එහෙම නැත්නම් මේක මලකඩකයි කියලා කියන්න ඕන වුණොත්. දැන් සමහර අවස්ථා තියෙන මොකක් හරි පිහියක් හරි එහෙම නැත්නම් මොකක් හරි ඔබ පාවිච්චි කරන දෙයක් මලකඩ අල්ලගෙන එනවා නිකන් පරණ වෙලා වගේ. කිසිම පිරිසිදුවක් නැහැ. දූවිලි පිරিলা එහෙම දින. ඒත් අපි ඒකදි කියනවා මම මේක පිරිසුදු කරන්න ඕනේ. මේක සුද්ධ කරන්න ඕනේ. එහෙම නොකළොත් මේක මලකඩකයි. කොහොමද කියන්නේ? මේ බලන්න. I must clean it. I must clean it. Or else it will get rusty. I must clean it or else it will get rusty. මම මේක සුද්ධ කරන්න ඕනේ හොඳට. Or else it will get rusty. එහෙම නොකළොත් මේක මලකඩකයි. ඔන්න තවත් අවස්ථාවක්. හොඳට මේ එක එක කියවලා භාවිතයට ගන්න. අපි එමු තවත් අවස්ථාවකට. මේ බලන්න. ඔයාට කියන විදිහට වැඩේ කරන්න. එහෙම නොවුනොත් ඔයාට දඬුවම් කරයි. ඔබට කියන විදිහට කරන්න ඒ කරපු දේ. එහෙම නොවුනොත් ඔයාට දඬුවම් කරනවා. එහෙම නැත්නම් ඔයාට දඬුවම් ලැබෙයි. කොහොමද කියන්නේ? අපි කියනවා ඔයාට කියන විදිහට කරන්න. මේක පැසිව් වොයිස් වලින් මම ගන්නෙ. මොකද්ද? Do as you are told. Do කියන්නේ කරන්න as you are told. ඔයාට කියන විදිහට කරන්න. Do කියන්නේ කරන්න as ලෙස වශයෙන් you are told. දැන් මේ you are told කියන්නේ ඔයා කියනවා නෙමේ ඔයාට කියනවා. ඔබ දන්නවනේ පැසිව් වොයිස් වලදී ඉගෙනගෙන ඇති පැසිව් වොයිස් වලදී වෙන්නේ කර්තෘ පදයට පස්සේ be verb එකක් සහ ක්‍රියාවක past participle එක ගත්තොත් මේ ක්‍රියාවෙන් යමක් කර්තෘට වෙනවා. එතකොට you ඔයා are told කියන්නේ ඔයාට කියනවා. You told කියන්නේ ඔයා කිව්වා. You are told කියන්නේ ඔයාට කියනවා. ඒතර අපි කියනවා do as you are told. කරන්න ඔයාට කියන විදිහට. Do as you are told. Or else you will be punished. එහෙම නොකළොත් you will be punished. ඒකත් පැසිව්. Or else you will be punished. එහෙම නොකළොත් ඔයාට දඬුවම් ලැබේවි. දඬුවම් විඳින්න වේවි. එහෙනම් නැවතත් බලා ගන්න වාක්‍යය. Do as you are told. Or else you will be punished. හරි. ඒකත් ඉගෙන ගන්න. ඔයාට කියන විදිහට කරන්න. එහෙම නැත්නම් ඔයාට දඬුවම් ලැබේවි. Do as you are told or else you will be punished. ඔන්න බලන්න ඊළඟ එක. We must tear up the letter or else they will find out the secret. දැන් බලන්නකො ඊළඟ වාක්‍යය මෙහෙම එකක් ගමු. අපි ලියුම ඉරා දැමිය යුතුයි. අපි ලියුම ඉරා දාන්න ඕනේ. එහෙම නොකළොත් ඒගොල්ල අපේ රහස අල්ලගනි. ඒගොල්ල අපේ රහස හොයාගනි. දැනගනි හොයාගනි. අපි කතා කරන රහස අහුවෙයි. හරි? අන්න ඒ වගේ කියද්දි ඉංග්‍රීසියේ කියන්නේ අපි ලියුම ඉරන්න ඕනේ. ඉරන්නම ඕනේ. මේක නම් දැන් තියාගන්න එපා. එහෙනම් කොහොමද කියන්නේ? We must tear up the letter. We must tear up the letter. අපි ලියුම ඉරලා දාන්න ඕනේ. Or else එහෙම නොකළොත් they will find our secret. එහෙම නොකළොත් ඒගොල්ලෝ අපේ රහස හොයාගනි. If not කියන එක. If you don't කියන එක. එහෙම නැත්නම් otherwise ඔය වෙනුවට තමයි අපි කතාවේදී or else යොදාගන්නේ. අද ඉඳලා
මේවා භාවිත කරන්න උත්සාහ ගන්න. එහෙනම් නැවතත් බලන්න අපි ලියුම ඉරලා දාන්න ඕනේ. එහෙම නොකළොත් ඒගොල්ල රහස දැනගනිවි. ඒගොල්ලන්ට අපේ රහස අහුවෙයි. එහෙනම් කොහොමද කියන්නේ? We must tear up the letter or else they will find our secret. මේ බලන්න තවත් එකක්. අපි කියනවා මෙහෙම දැන් කවුරු හරි ගෑනු ළමෙක් හරි කාන්තාවක් ඉන්නවා. එයා ටිකක් ඇඟ මහත් වේගන එනවා. ව්‍යායාමත් ඉතින් ඔය පොඩියට කරනවා. නමුත් තාම ඇඟ මහත් වේගන එනවා. අපි එයාට අවවාදයක් දෙනවා මෙහෙම. ඇය තව ව්‍යායාම කළ යුතුයි. එහෙම නොකළොත් එය මහත් වේවි. right? එයා තවත් ව්‍යායාම කළ යුතුයි ටිකක් වැඩිපුර. එහෙම නොකළොත් එයා මහත් වෙයි. කොහොමද කියන්නේ? මේ බලන්න. She ought to take more exercise. She ought to take more exercise. ought to කියන්නේ යුතුයි කියලා කියන්නේ. ඒතර කොහොමද කියන්නේ? She ought to take more exercise or else she will get fat. or else she will get fat. ඔන්න බලන්න වාක්‍ය කියන හැටි. ඇය තව ව්‍යායාම කළ යුතුයි. එහෙම නොකළොත් එයා මහත් වෙයි. එහෙනම් කොහොමද කියන්නේ? She ought to take more exercise or else she will get fat. එහෙම නොකළොත් එයා මහත් වෙයි තවත්. එහෙමනම් ඔන්න අපි තවත් එකක් ඉගෙන ගත්තේ. ought to කියන වචනේත් අපි ඉගෙන ගත්තා. අවවාද දෙද්දි should must වගේ ought to කියන modal verb එකත් මතක තියාගන්න. මොකද්ද කියන්නේ? නැවතත් බලන්න වාක්‍ය හොඳට. She ought to take more exercise or else she will get fat. හොඳයි මේ බලන්න ඊළඟ එක. අපි කියනවා මෙහෙම දෙයක්. දොර හෙමින් අරින්න. නැත්තම් දරුවා ඇහැරෙයි. නැත්තම් ඒකෙන් දරුවා ඇහැරෙයි. දැන් දොරක් තියෙනවා වහලා මේ දොර එකපාරට හයියෙන් ඇරනකොට සද්දය ආවොත් දරුවා නිදාගෙන ඉන්න ඇහැරෙන්න ඉඩ තියෙනවා. ඒතර අපි කියනවා මේ දොර හෙමින් සැරේ අරින්න. එහෙම නැත්නම් දරුවා අවදි වෙයි. කොහොමද කියන්නේ? Open the door quietly. ඔයාලා දන්නවා quiet කියන වචනේ QUIET quiet කියන්නේ නිශ්ශබ්දව යන්තම් quiet. එහෙනම් open the door quietly. හිමින් සැරේ දොර අරින්න. Open the door quietly or else it will wake the baby. ඒ දොර ඇරෙන ශබ්දෙට it will wake the baby. ඒකෙන් බබා ඇහැරෙයි. මේ බලන්න අපි ඊළඟට මෙහෙම එකක් ගමු. ඒක අයිස් උඩ තියන්න නැත්තම් ඒක දිය වෙයි. ඒක අයිස් උඩ තියන්න නැත්තම් ඕක දිය වෙයි. කොහොමද කියන්නේ? ඒක අයිස් උඩින් තියන්න. Put it on ice. put කියන්නේ තියන්න ඒක on ice. ඕක අයිස් උඩ තියන්න. එහෙම නැත්නම් ඒක අයිස් උඩ තියන්න or else it will melt. දිය වෙලා යනවට කියන්නේ melt කියලා. Put it on ice or else it will melt. එහෙම නොකළොත් ඒක දිය වෙයි. දැන් මොනවා හරි දිය වෙන දෙයක්. අපි කියනවා ඕක අයිස් උඩ තියලා තියන්න. Put it on ice or else it will melt. එහෙම නොකළොත් ඕක දිය වෙලා යයි. ඔන්න තවත් විදිහක් කියන. or else යෙදෙන. කොහොමද? Put it on ice or else it will melt. ඒක අයිස් උඩ තියන්න නැත්තම් ඒක දිය වෙයි. මේ බලන්නකො තවත් අවස්ථාවක්. දැන් කෙනෙකුට අපි කියන මේ ඔයා පොඩ්ඩක් සතුටෙන් ඉන්න බව පෙන්වන්න. එහෙම නැත්තම් එයාට තරහ යාවි. ඔයා සතුටෙන් ඉන්න බව පෙන්වන්න එයාට. එහෙම නැත්තම් එයාට තරහ යයි. ඔයා නිත හැමතිස්සෙම දුකෙන් වගේ ඉන්නේ. දැන් ඔය මහන්සි වෙලා එනවා අපි හිතමු කවුරු හරි ලේඩි කෙනෙක්. හරි එයා ඉන්නේ කොච්චරවත් නිකන් සතුටක් නැහැ. ඉතින් අර වැඩ ඇරලා මහන්සි වෙලා එන මහත්තයාට එයා දකින්නට තරහක් යනවා. අපි එයාට කියනවා මේ ඔයා ටිකක් සතුටෙන් ඉන්න බව පෙන්වන්න. එහෙම නැත්නම් එයාට තරහයයි. ප්‍රශ්න තියෙනවා තමයි මිනිස්සුන්ට. People have a lot of problems. ඒ වුණාට ඉතින් ඒක පෙන්වන්න නැතුව පොඩ්ඩක් ඉන්න. එහෙනම් කොහොමද කියන්නේ? ඔයා සතුටෙන් ඉන්න බව පෙන්වන්න කියන්නේ කොහොමද? You must look pleased. You must look pleased. You must look pleased or else he will be angry. එහෙම නොකළොත් එයාට තරහයයි. or else he will be angry. බලන්න නැවතත්. You must look pleased or else he will be angry. ඔයා සතුටින් ඉන්නවා වගේ පෙන්වන්න. එහෙම නැත්නම් එයාට තරහයයි. එහෙනම් කොහොමද කියන්නේ?
You must look pleased. Pleased කියන්නේ සතුටු කියන්නේ. You must look pleased or else he will be angry. මේ බලන්නකො තවත් එකක්. දැන් මොකෙක් හරි සතෙක් ඉන්නවා ඌ අපිට අල්ල ගන්න ඕනේ. දැන් මූ අල්ල ගන්න යද්දි එකපාරට ඇඟේ කොහේ හරි වෙන තැනක ගැල්ලුවා හපා කන්න ඉඩ තියෙනවනේ. ඒකින්ද අපි කියනවා මෙහෙම මේ උගේ බෙල්ලෙන් අල්ල ගන්න. එහෙම නොකළොත් ඌ ඔයාව හපායි. උගේ බෙල්ලෙන් අල්ල ගන්න එහෙම නොකළොත් ඌ ඔයාව හපයි. එහෙනම් කොහොමද කියන්නේ? අල්ල ගන්නවට කියන්නේ hold කියලානේ. hold it ඌ අල්ල ගන්න. එතකොට අපි ඒක කියන්නේ by කියන නිපාත පදය දාලා. hold it by its neck. ආයෙත් බලන්න ඌව බෙල්ලෙන් අල්ල ගන්න. hold it by its neck or else it will bite you. එහෙම නොකළොත් ඌ ඔයාව අල්ල ගනීවි. එහෙම නොකළොත් ඌ ඔයාව හපා කාවි. hold it by its neck or else it will bite you. ඌව බෙල්ලෙන් අල්ල ගන්න. එහෙම නැත්නම් ඌ ඔයාව හපාවි. අපි තවත් එක වාක්‍යයක් ගමු මෙන්න මෙහෙම. මේ බලන්න. ඔයා ඒක ලියාගත්තා නම් වඩා හොඳයි. එහෙම නොකළොත් ඔයාට ඒක අමතක වේවි. කොහොමද කියන්නේ? අපි ඉගෙන ගත්තේ අර වඩා හොඳයි කියන පැටර්න් එකක් මතකද? had better කියලා. අපි කියනවා කෙනෙකුට you'd better write it down. ඔයා ඒක ලියාගත්තා නම් වඩා හොඳයි. You'd better write it down or else you will forget it. You'd better write it down or else you will forget it. ඔයා ඒක ලියාගත්තා නම් වඩා හොඳයි. or else you will forget it. එහෙම නැත්නම් ඔයාට ඕක අමතක වෙයි. එහෙනම් ඔන්න අද දවසේදී මම ඔබට ඉගෙනුවේ තවත් අපිට කතා බහේදී අවශ්‍ය වෙන ඉඩියම් එකක් or else කියන වචන දෙකේ ඉඩියම් එකක්. නිතර මේවා භාවිත කරමින් කතා කරන්න ඔයාට එතකොට ඔයාගේ කතාව ලස්සන වෙනවා. හොඳයි. ඉතින් අදත් සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. ඒ වගේම මේ පාඩම ඔබට හොඳයි කියලා හිතෙනවා නම් like එකකුත් දාන්න. ඒ එක්කම මේ වගේ පාඩම් ඔබේ යහළු ඉහෙලියෝ සහෝදර සහෝදරියෝ හිතවතුන් අතර මේව share කරගන්න. ඒ එක්කම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස් උදහස් යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි ඉතින් ආයෙත් තවත් මේ වගේ විශේෂ පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන අදට සමු ගන්නවා. Goodbye and good luck.